Hi guys, ඉතින් මේ වීඩියෝෙන් අපි කතා කරන්නේ අපේ DevOps course එක ගැන. ඉතින් අපේ DevOps course එක දැනට පටන් අරගෙන තියෙනවා අපේ January batch එකට. ඉතින් February batch එකට ඔන්න පටන් ගන්නවා. ඒ වගේම ඔයාලට ගන්න පුළුවන් recorded lectures. ඉතින් March වලින් ඉඳන් අපි මේ sessions කරන්නේ නැහැ. ඉතින් අපි course series එකක් විදිහට video series එකක් තමයි අපි මෙතනදී ඔයාලට offer කරන්නේ. ඉතින් ඒ course එකේදී ඔයාලා දැනට අහන questions තමයි මම මෙතනදී consider කරන්නේ. පළවෙනි කාරණාව කොහොමද register වෙන්නේ? ඉතින් රෙජිස්ටර් වෙන්න තියෙනවා ඔයාලට ෆෝම් එකක්. ඉතින් ඒ ෆෝම් එක ෆිල් කරන්න පුළුවන්. ඒ ෆෝම් එක ෆිල් කරාට පස්සේ ඔයාලා රෙජිස්ටර් වෙනවා මේ කෝස් එකට. ඊට පස්සේ කොහොමද මේක කන්ඩක්ට් කරන්නේ කියන්නේ මොකද්ද ප්ලැට්ෆෝම් එක? ඉතින් අපි දැනට YouTube ප්ලැට්ෆෝම් එකේ තමයි ප්‍රයිවට් සෙෂන් විදිහට යන්නේ. ඉතින් ඉස්සරහට අපි Zoom ප්ලැට්ෆෝම් එකට යන්න බලාපොරොත්තු වෙනවා. Q&A වලට එහෙම. ඊට පස්සේ තුන්වෙනි කාරණාව තමයි අපි මේක රෙකෝඩඩ් සෙෂන්ස් දෙනවාද? එහෙම නැත්නම් සෙෂන්ස් වල රෙකෝඩින්ග්ස් දෙනවාද? Yes, exactly. අපි ඔයාලත් එක්ක රෙකෝඩින්ග් ෂෙයා කරගන්නවා. ඒ වගේම අපි යූස් කරන materials, course materials ෂෙයා කරගන්නවා. ඒත් එක්කම අපි මේකෙදී questionnaires දෙනවා. ඒ වගේම අපි මේකෙදී අපි notes දෙන්න බලාපොරොත්තු වෙනවා ඉස්සරහට. දැනට අපි notes හදාගෙන යනවා. notes දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම අපි මේකේ practical sessions වලදී අපිට lab materials කියලා ලැබ්ස් වෙනමම ඔයාලට ලබා දෙනවා. ඉතින් ඔය දේවල් තමයි අපිට මෙතනදී මෙන්ෂන් කරන්න තියෙන්නේ. ඉතින් cost එක 15000. ඉස්සරහට මේක ඉන්ක්‍රීස් වෙන්න පුළුවන් 40000 වලට. මොකද ඒකේ cost එකේ value එක අපි මේ calculate කරලා තියෙන්නේ 40000 වලට. හැබැයි දැනට අපි 15000 වලට ගෙනියනවා. ඉතින් දැනට අපි online sessions තමයි කරන්නේ. ඉතින් මම ඉස්සෙල්ලා මෙන්ෂන් කරා වගේම අපි March වල ඉඳන් අපි ඔන්ලයින් සෙෂන්ස් කරන්නේ නැහැ. ඊට පස්සේ අපි ඩිරෙක්ට්ලි කරගෙන යන්නේ අතරම රෙකෝඩඩ් ලෙක්චර්ස් එහෙම නැත්නම් රෙකෝඩඩ් සෙෂන්ස් තමයි අපි වීඩියෝස් විදිහට ඔයාලට දෙන්නේ කෝස් මැටීරියල්ස් විදිහට. ඉතින් ඔයාලා ඒ කෝස් මැටීරියල්ස් බලලා ඔයාලට Q&A සෙෂන්ස් ඕන නම් ඒ වගේ දේවල් වලට රික්වෙස්ට් කරන්න පුළුවන්කම තියෙනවා ඉස්සරහට. ඉතින් දැනට අපි February batch එක ඔන්න හෙට පටන් ගන්නවා. හෙට කියන්නේ ඇත්තටම 17 වෙනිදා පෙබරවාරි 17 වෙනිදා. ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් හෙට කියන්නේ සිකුරාදා. ඒ කියන්නේ 16 වෙනිදා. ඊට පස්සේ තමයි අතරම 17 වෙනිදා තමයි අපි මේ කෝස් එක පටන් ගන්නෙ. ඉතින් ඔයාලට ජොයින් වෙන්න පුළුවන්. තාමත් chance එක තියෙනවා. ඉතින් පල්ලෙහා description එකේ තියෙනවා කොහොමද register වෙන්නේ. ඒකේ link එක ඒ වගේම course details ඔයාලට අපිට reach වෙලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් අපි phone number එකක් දාලා තියෙනවා. ඔයාලට call කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට message එකක් දාන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ගයිස් මොකටද බලන් ඉන්නේ? ඉතින් DevOps ඉගෙන ගන්න ඉන්න ඔන්න course එකක් තියෙනවා. ඉතින් full in සිංහල කරන්නේ මාස 3ක් වෙනවා. full course එකම සම්පූර්ණ කරන්න. ඊට පස්සේ අපි certificate of completion කියන certificate එක ඔයාලට ලබා දෙනවා. ඉතින් ඔය දේවල් තමයි මට අතර මේ වීඩියෝ එකේදී කියන්න තියෙන්නේ. එහෙනම් guys good luck. ඔන්න අපිත් එක්ක join වෙන්න අමතක කරන්න එපා.